සම්පූර්ණයෙන්ම රජය සතු ලාභදායී සහ ස්වයං මූල්‍ය ආයතනයක් වන පරන්තන් කෙමිකල් සමාගම විසින් ව්‍යාපෘති විධායක තනතුර සඳහා නව බඳවා ගැනීම සිදු කරනවා. තනතුරට අදාළ රාජකාරි යටතේ ව්‍යාපෘති කටයුතු කළමනාකරණය කිරීම සහ අධීක්ෂණය කිරීම සිදු කළ යුතු වන අතර මේ සඳහා අවශ්‍ය සුදුසුකම් අතර විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව විසින් පිළිගනු ලබන අදාළ ක්ෂේත්‍රයේ උපාධියක් වගේම අදාළ ක්ෂේත්‍රයේ වසරක පළපුරුද්දක් තිබිය යුතු වෙනවා. බඳවා ගැනීම සඳහා වයස අවුරුදු 22ට නොඅඩු විය යුතු සහ අවුරුදු 45ට නොවැඩි විය යුතුයි. අයදුම්කරුවන් විසින් විධිමත් ජීව දත්ත පත්‍රිකාවක් අදාළ සහතිකවල පිටපත් සහ ඥාතීන් නොවන නිර්දේශකයින් දෙදෙනෙකුගේ නම් සමග ඉදිරිපත් කළ යුතු අතර අයදුම්කරුවන් හොඳ ශාරීරික හා මානසික සෞඛ්‍යයකින් යුක්ත විය යුතු වෙනවා. ඒ වගේම ශ්‍රී ලංකාව තුළ ඕනෑම ස්ථානයක සේවය කිරීමේ හැකියාවද තිබිය යුතුයි. අසම්පූර්ණ හෝ ප්‍රමාද වූ අයදුම්පත් ප්‍රතික්ෂේප කරනු ලබන අතර ලිඛිත හෝ ව්‍යුහගත සම්මුඛ පරීක්ෂණයක් හරහා බඳවා ගැනීම සිදු කරනවා. අයදුම් කිරීමේ ක්‍රියාපටිපාටියේදී සුදුසුකම් ලත් අයදුම්කරුවන් තමන් විසින්ම සකස් කරන ලද ජීව දත්ත පත්‍රිකාවක් සහ සුදුසුකම් සහතිකවල පිටපත් ලියාපදිංචි තැපෑලෙන් එවිය යුතුයි. අයදුම්පත් භාර ගන්නා අවසාන දිනය ජනවාරි 22. ඔබත් මේ තනතුර සඳහා සුදුසුකම් ලත් අයෙක් නම් වැඩි විස්තර සඳහා දැන්ම findit.lk website එකට විසිට් කරන්න. මේ වගේ තවත් රැකියා අවස්ථා ගැන දැනගන්න දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.